සචින් චතුරංග සමගින් චතු. ගොර සපුන් ඇහැරෙන ඇඳිරියේ දොළ හඬන තුන්මං හන්දියේ කවුරු වෙනතුරු මග බලනවද මෝහිනී මගේ නංගියේ මෝහිනී ආදර නංගියේ. උඹේ දරුවා ගන්න කවුරුත් නොයන මූසල මණ්ඩියේ උඹට දරුවෙක් දෙන්න ඕනෑ තරම් අය ඇති නංගියේ උඹට දරුවෙක් දෙන්න ඕනෑ තරම් ඇති හන්දියේ. සුරංගනට අමතකව දරුවන් හඬත් කුණු බක්කියේ උඹ යකින්නක් උනේ කොහොමද කියා දීපන් නංගියේ උඹ යකින්නක් උනේ කොහොමද කියා දීපන් නංගියේ. ගොර සපුන් ඇහැරෙන ඇඳිරියේ දොළ හඬන තුන්මං හන්දියේ කවුරු වෙනතුරු මග බලනවද මෝහිනී මගේ නංගියේ මෝහිනී ආදර නංගියේ ආදර නංගියේ මෝහිනී නංගියේ ආදර නංගියේ මෝහිනී. Sachin Chaturanga. චතු. මම යොමු වෙනවා ප්‍රවීණත්වයේ ජ්‍යෙෂ්ඨත්වය දිලානි ඒකනායක මහත්මියට. මේකේ තිබ්බ බොඩි ලයින්ස්, එතකොට යම් නිර්මාණයක් තුළ තියෙන්න ඕන විනය, පාලනය, ඒ සියල්ලම දේවල් වලින් පිරිච්ච විශිෂ්ට නිර්මාණයක් විදියට මම මේක අද කියනවා. උඹේ දරුවා ගන්න කවුරුත් නොයන මූසල මණ්ඩියේ. සබිතා පෙරේරා මහත්මිය. ඇත්තටම සචින් මේ වේදිකාව තුළ වෙනස් වූ දේවල්, අසීරු දේවල්, හැමෝම කරන්නේ නැති දේවල් දකිනකොට අපිට හරි ඒක හරි අපූර්වත්වයක් තියෙනවා ඒ තුළ. චතුගේ මං චතුව හරි අමුතුම විදිහට දැක්කා. චතු දුවගෙන ඇවිල්ලා අර ඇවිල්ලා ඒ පනින එක එහෙම අපි හැමදාම දකින දේවලුත් නෙමෙයි. ඒ ලස්සන, ඒ අපූර්වත්වය අනිවාර්යයෙන්ම ඔයාට ඔයාගේ මූව්මන්ට්ස් වලට ඒක ගොඩාක් ලිෆ්ට් වුණා කියලා මට හිතෙනවා. Thank you, miss. Thank you so much. ඉතින් අපි යොමු වෙනවා ප්‍රවීණත්වයේ ජ්‍යෙෂ්ඨත්වයේ ආචාර්ය චන්න විජේවර්ධන යන වෙත. ඔයගොල්ලන් මේ ඇක්ට් එකේ ඇක්සන්ට්ස් යූස් කරලා තිබුණා. ඇක්සන්ට් එකේ මූව් එක ගත්තා. මේකේ හරි ලස්සන තැනක් තිබුණා. ඔයා මැන්ඩියේ ඉන්නකොට අර උඩට නගින්නවා. ඔව්, අර මෙහෙම ඉන්න. ඔව් ඒ මේ ඉස්සරහට අමාරු එකක් ඒක. ඒ ලස්සන පෝසස් ඒ වගේම අමාරු මූව්මන්ට්ස් අපි නොදැකපු මූව්මන්ට්ස් ගොඩකට ගියා. උඹට දරුවෙක් දෙන්න ඕනෑ තරම් අය ඇති නංගියේ. සුරේනේ බලමු නේද ලකුණු ලැබෙන්නේ කොහොමද? ඔව් ලකුණු මෙහෙම පටන් ගත්තනේ දිල්හානියක් එහෙනම් මෙහෙම්මම ලකුණු දෙන්න. මෝහිනීට බය වෙලාද? මෝහිනීට බය වෙලාද? ලකුණු 10ක් ලැබෙනවා. ආචාර්ය තරුණ චන්න විජේවර්ධන මහත්මයා. ලකුණු දන්නවා කොල්ල යකා කියලා. ලකුණු 20යි. සබීතා පෙරේරා මහත්මිය. ලකුණු 10ක් ලැබෙනවා. ඕ ලකුණු 30ක් සජින් චතුරංගට. සජින් කියමු ඔයා ඉදිරියට අරගෙන යන්නේ කොහොමද කියලා මොකද හිතෙන්නේ කියමු ඒකම. ඇත්තටම මේ ලකුණු ටික දැක්කම මාර සතුටුයි. මොකද ගොඩ කාලයකට පස්සේ 10 තුනක් හම්බුනේ. ඉතින් ගොඩක් ස්තුතියි විනිශ්චය මණ්ඩලයටත්. ඒ වගේම මෙච්චර කාලයක් මාව මෙච්චර දුර එක්කන් ආපු මගේ ගෞරවනීය ප්‍රේක්ෂක ඔබට ගොඩක් ස්තුතියි, ගොඩක් ආදරේ ඔයාලට. එහෙනම් අපි කියමු කොහොමද ඉදිරියට අරගෙන යන්නේ කියලා. ඔයාලා අපිව තව ඉස්සරහට මේකේ දකින්න කැමති නම් HM space SC ලෙස ටයිප් කරලා 77 60 60 පුළුවන් තරම් SMS කරන්න. ඒ විතරක් නෙමෙයි කියන්නකෝ වෙබ් වෝටිං. ඒ වගේම තමයි අපේ සජින් චතුරංගටත් අපේ චතුටත් ඔබගේ වෙබ් වෝට් එක මේ විදිහට දෙන්න පුළුවන් www.hirumegastars.lk ඒ වගේම www.hirutv.lk කියන වෙබ්සයිට්ස් වලින්. Hiru Megastars 4.